සුදු අරලියා මල තිබුණේ ඇයි තනිව? සුවඳ තියා මා ළඟ ඔබ අරන් යන්න මල්. නෙත හිරු වත රුපුල්. ඔයාලට මතකද කැසට් වලින් සින්දු අහපු කාලේ? කැසට් එක ඉවර වුණාට පස්සේ අනිත් පැත්ත දාලා ආයෙමත් ඒ සින්දු අහපු කාලේ. අන්න ඒ කාලේ කැසට් ලොවේ අංක එකේ හිටපු ලෙජන්ඩ්ස්ලා මතකද? කොහොමද ඒ ලෙජන්ඩ්ස්ලාගේ සින්දු එකෝස්ටික් ස්ටයිල් එකට අහන්න තිබුණා? අන්න ඒ සින්දු අහන්න ආස අයට තමයි මේ පණිවිඩය, මේ කොන්සර්ට් එක. ඇත්තටම කිව්වොත් මේ කොන්සර්ට් එකේ නම කැසට් එක. කවුද මේ කැසට් එකේ ඉන්නේ ලෙජන්ඩ්ස්ලා? ලෙජන්ඩ්ස්ලා. ඉතින් අපි ඉස්කෝලේ යන කාලේ අහපු ලෙජන්ඩ්ස්ලා කියන්නේ රූකාන්ත ගුණතිලක, චන්ද්‍ර ලියලාරච්චි, එතකොට අජිත් මුතුකුමාරන්. තව ගත්තොත් ශාමර වීරසිංහ, ශාමර රණවක, ඒ වගේම යෞවනයේ මේ දවස්වල කොල්ලෝ කෙල්ලෝ අතර ඉන්න කවුද? සෙන්ටිග්‍රේඩ්ස්, ජයශ්‍රී, ඒ වගේම මම ප්‍රවීන් කනිෂ්ක සහ දිනේෂ් තරංග. මේ වැඩේ රහට දෙන්න ලෑස්ති වෙලා ඉන්න සෙට් එක තමයි කවුද? සමන් රමීස්. අපි කට්ටියම එකතු වෙලා ඉන්නේ මේ වැඩේ, මේ කැසට් එක, මේ ඒ කාලේ මේ කැසට් එක අලුත් එකෝස්ටික් සද්දයක් එක්ක වෙනම ලෝකයකට ගෙනියන්න. මේ වැඩේ තියෙන්නේ මාර්තු 21 වෙනිදා ලෝටස් ටවර් එකේදී. ඉතින් ඔයාලා හැමෝටම බොහොම ආදරෙන් ආරාධනා කරනවා මේ කැසට් එක බලන්න එන්න. අපි ලෑස්ති ඔයාලව ගෙනියන්න ආයෙමත් ඒ කාලෙට 7 Wins රහත් එක්ක. එහෙනම් මාර්තු 21 වෙනිදා ලෝටස් ටවර් එකේදී හරියටම 7ට හම්බෙමු කැසට් එකත් එක්ක.